ඔබ සැතපුම් දහස් ගණනක් ඈතින් ජීවත් වන විට ඔබගේ නිවසේ කෙනෙකුට උදව් අවශ්‍ය වූ විට ඒ දුර විශාල බරක් ලෙස ඔබටත් හැඟෙන්න පුළුවන්. සෑම පණිවිඩයක්ම ඔබට දුර සිට විසඳාගත නොහැකි කනස්සල්ලක් බවට පත්වෙයි. ඔයාගේ තාත්තට චෙකප් එක මග ඇරෙනකොට, ඔයාගේ අම්මට එයාගේ බෙහෙත් ගන්න අමාරු වෙනකොට, නැත්නම් පිටරට ඉන්න ඔයාගේ දරුවාට උපදේශනය අවශ්‍ය වෙනකොට, රටවල් හරහා රැකවරණය සම්බන්ධීකරණය කරගන්න බැරි බවක් ඔබටත් දැනෙනවාද? ඒ නිසා තමයි අපි මෙඩිප්ලේස් ගොඩනැගුවේ. ලොව පුරා සිටින ශ්‍රී ලාංකිකයන් අපගේ විශ්වාසදායක සෞඛ්‍ය සේවා හාල්කරුවන් සමග සම්බන්ධ කරන වේදිකාවක් තමයි මෙඩිප්ලේස් කියලා කියන්නේ. ඔබ කොතැනක සිටියත් ඔබේ අවශ්‍යතා නිවැරදි වෛද්‍යවරයා, උපදේශකයා හෝ ඔබේ ආදරණීයන් සඳහා නිවසටම සෞඛ්‍ය සේවා ලබා දීමට අපි බැඳී සිටින්නේ. ඔබත් මෙඩිප්ලේස් සමග සම්බන්ධ වී ඔබව සැබවින්ම තේරුම් ගන්නා ශ්‍රී ලාංකික වෛද්‍යවරයෙකු සමග කතා කරන්න. ඔබේ භාෂාව, ඔබේ සංස්කෘතිය, නිවස සමග ඇති ඔබේ බැඳීම ව්‍යාකූලත්වයෙන් තොරව පැහැදිලිව උපදේශන ලබා ගන්න ඔබටත් හැකියාව පවතිනවා. ඔබටත් විශේෂඥ වෛද්‍යවරයෙකු සමග සම්බන්ධ වීමට අවශ්‍යද? හෘද රෝග, ළමා රෝග, සමේ රෝග මෙවැනි ඕනෑම ක්ෂේත්‍රයක ඕනෑම විශේෂඥ වෛද්‍යවරයෙකු සමග සම්බන්ධ වීමට ඔබටත් මෙඩිප්ලේස් තුළින් හැකියාව පවතිනවා. ඔබට විදේශයක සිට වුවද ඔබේ පවුලේම අයට අවශ්‍ය සියලුම පහසුකම් මෙහිදී සලසාගත හැකියි. සමාජ විනිශ්චයකින් තොරව මනෝවිද්‍යා උපදේශනය, ආතතිය, කාන්සාව, ශෝකය, විවාහය හෝ සිසුන් සඳහා සිංහල, දෙමළ හෝ ඉංග්‍රීසි භාෂා තුනෙන්ම ආරක්ෂිතව පෞද්ගලිකව ඔබ සඳහා හෝ ඔබේ පවුල සඳහා නිවසේ සිටම උපදේශන සේවා ලබා ගැනීමේ හැකියාව ඔබට මෙඩිප්ලේස් තුළින් අපි සලසා දෙනවා. ශ්‍රී ලංකාවේ වෙසෙන ඔබේ ආදරණීයන් සඳහා මෙඩිප්ලේස් සෞඛ්‍ය සේවාව ඔවුන්ගේ නිවසටම රැගෙන යාමට අප සියලු කටයුතු සූදානම් කර අවසන්. වෛද්‍ය නිවාස සේවා, රසායනාගාර පරීක්ෂණ, හෙද සේවා, ෆාමසි සහ ඖෂධ බෙදා හැරීම්, භෞත චිකිත්සාව සහ තවත් බොහෝ දේ අප සතුව පවතිනවා. ගැටලුව අපට ලබා දෙන්න. ඔබේ දෙමාපියන් සඳහා නිවැරදි සේවා හෝ විශේෂඥ වෛද්‍යවරයෙකු සොයා එම සියලුම දේ ඔබ වෙනුවෙන් අප සිදු කරනු ලබනවා. දෛනික ඖෂධවල සිට හදිසි සැපයුම් දක්වා අපි ඔබේ ආදරණීයන් සඳහා ආරක්ෂිතව විශ්වාසදායක ලෙස සහ දිවයින පුරා ඖෂධ ලබා දීමට මෙඩිප්ලේස් අප බැඳී සිටිනවා. ඒ වගේම තමයි මෙහිදී ආයුර්වේද, සිද්ධ, ඖෂධීය ප්‍රතිකාර, ශ්‍රී ලාංකික සම්ප්‍රදායේ මුල් බැසගත් සුව කිරීමද ඇතුළත් වී පවතිනවා. දිස්ත්‍රික්ක හරහා, රටවල් හරහා ඔබේ ආදරණීයන් කිසිදා තනිවක් නොදැනෙන පරිදි සෑම පියවරක්ම අප විසින් සම්බන්ධ කරනු ලබනවා. ඔබත් විදේශයක සිට සැත්කමක් සැලසුම් කිරීමට සූදානම් වෙනවාද? නැතහොත් ප්‍රතිකාර සඳහා ශ්‍රී ලංකාවට පැමිණෙනවාද? ඔබ ඔබේ පවුලේ අය සමග සුවය ලබන අතරතුර අපි සියල්ල සංවිධානය කරන්නම්. ඔබගේ පවුලේ සාමාජිකයෙක් මෙන්ම මෙඩිප්ලේස්ද සෑම පියවරකදීම ඔබට මඟ පෙන්වීමට බැඳී සිටින්නෙමු. ඒ වගේම තමයි ආහාර සැලසුම්වල සිට භාවනාව සහ යෝගා දක්වා ඔබේ සංස්කෘතිය, චර්යාව සහ ඉලක්කවලට ගැලපෙන මඟ පෙන්වීමක් සමගින් සෞඛ්‍ය සම්පන්න ජීවිතයක් ගොඩනගා ගැනීමටත් මෙඩිප්ලේස් වෙතින් ඔබට උදව් ලබා ගැනීමට පුළුවන්. ඒ වගේම තමයි මෙඩිප්ලේස් වල තවත් වැදගත් අංගයක් වන හීල් සමගින් අපි ඔබේ භාෂාවෙන් පැහැදිලි, සරල සෞඛ්‍ය දැනුවත්භාවය බෙදා ගනිමු. එවිට ඔබට දැනුවත්ව, ආරක්ෂිතව සහ ශක්තිමත්ව සිටිය හැකියි. ඔබ වෙන්ව ජීවත් වන දුර ඔබේ පවුලට ලැබෙන සැලකිල්ල තීරණය නොකළ යුතුයි. ඔබට එහි සිටිය නොහැකි විට මෙඩිප්ලේස් හි අපි ඔබේ ආදරණීයන් සමග එහි සිටින්නෙමු..